අද අපි සාකච්ඡා කරන්නේ සීමිත සමාගම් වල මූල්‍ය ප්‍රකාශන පිළියෙල කිරීමේදී වැදගත් වෙන තවත් ප්‍රමිත දෙකක්. අපි පළමුවෙන්ම ගමු LKS 8 කියන ගිණුම් කරන ප්‍රමිතිය. ඒතර ඔබ දන්නවා ගිණුම් කරන ප්‍රමිතියක පළවෙනි කාරණය තමයි යම්කිසි පදයක් නිර්වචනය කිරීම. පදයක් හෝ පද කිහිපයක් අපි නිර්වචනයක් ලබා දීම. එතකොට අපි LKS 8 කියන ගිණුම් කරන ප්‍රමිතිය හඳුන්වන්නේ ගිණුම් කරන ප්‍රතිපත්ති ගිණුම් කරන ඇස්තමේන්තු වල වෙනස් වීම සහ වැරදි කියන කාරණා තුන සම්බන්ධයෙන් අපි ඉස්සෙල්ලාම අවධානය යොමු කරමු ගිණුම් කරන ප්‍රතිපත්ති කියන කාරණේට. ඒතර ප්‍රතිපත්තියක් කියන්නේ අපි දන්නවා යම්කිසි කාලයක් තිස්සේ අනුගමනය කරන වැඩසටහනක් එහෙම නැත්නම් අනුගමනය කරන ක්‍රියාපිළිවෙතක්. ඒතර ඒ අනුව අපි LKS 8න් ගිණුම් කරන ප්‍රතිපත්ති නිර්වචනයක් දීලා තියෙනවා. මූල්‍ය ප්‍රකාශන සැකසීම සහ ඉදිරිපත් කිරීම සඳහා භාවිතා කරන පදනම් සම්ප්‍රදායන් හා නීති රීති මේ සියල්ලටම අපි තනි වචනයක් භාවිතා කරොත් ගිණුම් කරන ප්‍රතිපත්ති කියන වචනේ පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මේ ගිණුම් කරන ප්‍රතිපත්ති අපිට මූල්‍ය ප්‍රකාශන පිළියෙල කිරීමේදී ඒ ඉදිරිපත් කිරීමේදී කවර අවස්ථාවකදීද භාවිතා වෙන්නේ කෙනෙක් පිළිබඳව අවධානය යොමු කරන්න ඕනේ. ඔබට මම ලබා දෙනවා පොඩි උදාහරණ දෙකක්. බලන්න ඔබ දැන් තොග මැනීම ශ්‍රී ලංකා ගිණුම් කරන ප්‍රමිතාංක 2ට අනුව අපි තොගයක් මනින ආකාරය පැහැදිලි කරලන්න පිරිවැය සූත්‍ර තොග පිරිවැය සූත්‍ර භාවිතා කරනවා. පළවෙනි එක තමයි ෆයිපෝ. ඒ කියන්නේ ප්‍රථම ලැබීම් ප්‍රථම නිකුත් කිරීම. එහෙම නැත්නම් පෙර පිවිසි පෙර නිකුතු කියන ක්‍රමය. එහෙම නැත්නම් වැක්ස් බර තැබූ ක්‍රමය. ඔය කියන ක්‍රම දෙක අපි ඕනම ව්‍යාපාරයක් දිගින් දිගටම අනුගමනය කරනවා නම් අපි ඒක සලකන්නේ ගිණුම් කරන ප්‍රතිපත්තියක් විදියට. ඊළඟට ඔබ ඉදිරි පාඩම් වලදී සාකච්ඡා වෙන කාරණයක් තමයි මුදල් ප්‍රවාහ ප්‍රකාශන පිළියෙල කිරීම. ඒතර LKS 7 කියන ගිණුම් කරන ප්‍රමිතියට අනුකූලව අපි මුදල් ප්‍රවාහ ප්‍රකාශනයක් පිළියෙල කරන්න පුළුවන් ආකාර දෙකක් තියෙනවා. එකක් තමයි ඍජු ක්‍රමය, අනිත් එක තමයි වක්‍ර ක්‍රමය. එතන මේවා අපි ව්‍යාපාරයක් දිගින් දිගටම පාවිච්චි කරන නිසා අපි ඒවා හඳුනා ගන්නවා ගිණුම් කරන ප්‍රතිපත්ති කියන වචනේ. එහෙම නැත්නම් ගිණුම් කරන ප්‍රතිපත්ති කියන නිර්වචනයට අයිති වෙනවා. ඒතර ගිණුම් කරන ප්‍රතිපත්තියක් බොහෝ වෙලාවට අපි අවුරුදු ගණනාවක් එක දිගට පවත්වාගෙන යන දෙයක්. හැබැයි මේ ප්‍රතිපත්ති සාමාන්‍යයෙන් සාධාරණ හේතුවක් නැතුව අවුරුද්දෙන් අවුරුද්ද මූල්‍ය ප්‍රකාශන පිළියෙල කරනකොට ඉදිරිපත් කරනකොට වෙනස් කරන්නේ නැහැ. එකෙන් අදහස් කරන්නේ වෙනස් කරන්න බෑ කියන එක. නමුත් අපි වෙනස් කරන්නේ නැතුව යම් ප්‍රමාණයක අපි ස්ථාවරව පවත්වාගෙන යන්න උත්සාහ කරනවා. එතකොට අපි මේ ප්‍රතිපත්ති වෙනස් කරන්න සිද්ධ වුණොත් ඒකටත් අපි මේ ප්‍රමිතියෙන් ඉඩකඩ තියෙනවා. ඒතර ප්‍රතිපත්ති වෙනස් වීම සඳහා ගිණුම් තබන ආකාරය ගැන අපි අවධානය යොමු කරමු. දැන් ඔබට පැහැදිලි ප්‍රතිපත්තියක් වෙනස් කළ හැකි අවස්ථා අපිට කියනවා මේ ප්‍රමිතියෙන් ව්‍යාපාරයක් අනුගමනය කරපු ගිණුම් කරන ප්‍රතිපත්තියක් වෙනස් කරන්න පුළුවන් අවස්ථා දෙකක්. එකක් තමයි ගිණුම් කරන ප්‍රමිතියක හෝ නීතිමය අවශ්‍යතාවයක් මත අපි අලුත් ප්‍රමිතියක් හඳුන්වා දුන්නොත් අපි ඒ ප්‍රමිතියෙන් කියලා තියෙන නිර්දේශ අපි පිළිගන්න ඕන. ඒ අනුව අපි මේ ව්‍යාපාරයේ අනුගමනය කරපු ප්‍රතිපත්තියක් ප්‍රමිතියක් මගින් වෙනස් වුණොත් අපිට ඒක වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේම නීතියක් පනවලා අපි ව්‍යාපාරයක් සම්බන්ධව යම් නීතිමය තත්ත්වයක් බලපාවොත් ඒක අපි නීතිය වෙනස් කරොත් අපි අලුත් නීතියට හැඩ ගැහෙන්න ඕන. එහෙනම් ප්‍රතිපත්තියක් වෙනස් කරන්න පුළුවන් එක අවස්ථාවක් තමයි ගිණුම් කරන ප්‍රමිතියක හෝ නීතිමය අවශ්‍යතාවයක් මත. ඊළඟ කාරණය තමයි කළමනාකරණයේ අවශ්‍යතාව මත ප්‍රතිපත්තියක් වෙනස් කරන්න පුළුවන්. ආයතනයේ කළමනාකරුවෝ කියලා කියන්නේ තීරණ ගන්න අය. ඒතර ඒගොල්ලෝ ප්‍රතිපත්ති වෙනස් කරනකොට ඒගොල්ලෝ බලනවා ව්‍යාපාරයක දැනට අනුගමනය කරන ප්‍රතිපත්ති නිසා ව්‍යාපාරයේ මූල්‍ය ප්‍රකාශන වලින් පෙන්눔 කරන චිත්‍රය එහෙම නැත්නම් මූල්‍ය ප්‍රකාශන වලින් ඇති කරන බලපෑමට වඩා අලුත් ප්‍රතිපත්තියක් හඳුන්වා දුන්නොත් එයින් වඩාත් හොඳින් අපේ ව්‍යාපාරයේ මූල්‍ය ප්‍රකාශන වල තීරණ ගන්න අයට තොරතුරු ලබා දීමට පහසු නම් එතකොට පුළුවන් කළමනාකරන අවශ්‍යතාවයක් මත ප්‍රතිපත්තියක් වෙනස් කරන්න. ඒතර ඔබගෙන් අහනවා විභාගෙදී ගිණුම් කරන ප්‍රතිපත්තියක් වෙනස් කළ හැකි අවස්ථා දෙක නම් කරන්න කිව්වොත් පළවෙනි කාරණේ තමයි ගිණුම් කරන ප්‍රමිතියක හෝ නීතිමය අවශ්‍යතාවයක් මත. ඊළඟ කාරණේ තමයි කළමනාකරණයේ අවශ්‍යතාව මත.
ඒතර කළමනාකරුව අවශ්‍ය වෙන්නේ කලින් අනුගමනය කරන ප්‍රතිපත්තියට වඩා නව ප්‍රතිපත්තිය මගින් හොඳින් නියෝජනය වෙනවා නම්. එතකොට අපි අවධානය යොමු කරමු එහෙම ප්‍රතිපත්තියක් වෙනස් කරන්න සිද්ධ වුණොත්. අපි ඒක වෙනස් කරන පිළිවෙත මොකක්ද කියන කාරණය. ඒතර ප්‍රතිපත්තියක් වෙනස් කරන්න පුළුවන් අපිට ප්‍රමිතියකින් වෙනස් කිරීමේ අවශ්‍යතාවයක් පැන නැගුණොත්. එතකොට අලුතෙන් ඇති කරපු ප්‍රමිතිය කියලා තියෙන ආකාරයට අපිට වෙනස් වීම කරන්න සිද්ධ වෙනවා. එතකොට අපිට ඒක ඒ අවුරුද්දේ ඉඳන් ඉස්සරහට අලුත් ප්‍රමිතියේ තියෙන ප්‍රතිපත්තිය අනුගමනය කරන්න පුළුවන්. හැබැයි කළමනාකරණයේ අවශ්‍යතාවයක් මත මෙතෙක් අනුගමනය කරපු ප්‍රතිපත්තියක් වෙනස් කරන්න වුණොත් අපිට ඒක අතීතයේ සිට බලපැවැත්වෙන පරිදි වෙනස් කරන්න වෙනවා. ඒ කියන්නේ පෙර වර්ෂයේ අනුගමනය කරේ පැරණි ප්‍රතිපත්තිය නම් ඒකත් අපිට වෙනස් කරලා තමයි මේ අවුරුද්දේ වෙනස් කරන්න වෙන්නේ. ඒකට හේතුව තමයි එහෙම නොවුනොත් අපි අර මූල්‍ය ප්‍රකාශනවල තියෙන ප්‍රධාන ගුණාංගයක උල්ලංඝනය වෙනවා. ඒ කියන්නේ සසඳිය හැකි භාවය කියන එක උල්ලංඝනය වීම නිසා තීරණ ගන්න අයට ගැටලු පැන නගින්න පුළුවන්. දැන් ඔබ පැහැදිලි ප්‍රතිපත්තියක් කියන්නේ එතකොට ගිණුම් කරන්නේදී දිගින් දිගටම අනුගමනය කරන ක්‍රියාපිළිවෙතක් එහෙම නැත්නම් සම්ප්‍රදායක් එහෙම නැත්නම් නීති හෝ රීතියක්. එතකොට අපි ප්‍රතිපත්තියක් වෙනස් කර යුතු අවස්ථා දෙක අපි හඳුනාගත්තා. ඒතර වෙනස් කිරීම නිසා අපි ඒව වෙනස් කරන්න ගියොත් අපි අනුගමනය කරන ගිණුම් පිළිවෙත පිළිබඳව අවධානය යොමු කරා. දැන් අපි සාකච්ඡා කරන්නේ ඊළඟට අපි මේ LKS 8 කියන ප්‍රමිතියේ ඇස්තමේන්තු වල වෙනස් වීම සම්බන්ධව. ඒතර ඔබට පැහැදිලි ඇස්තමේන්තුවක් කියන්නේ හරියටම දන්නා වූ වටිනාකමක් නෙමෙයි. යම් යම් ශිල්පීය ක්‍රම මගින් අපි තක්සේරු කරන ඒවා. දැන් අපිට සරල උදාහරණයක් කිව්වොත් අපි ගෙයක් නිවසක් හදන්න යනකොට ඒ නිවසට යන වියදම අපි ඉස්සෙල්ලාම නිවස හදන්න කලින් ගෘහ නිර්මාණ ශිල්පියෙක් ලව ඇස්තමේන්තුවක් ගන්නවා. ඒතර ගෘහ නිර්මාණ ශිල්පියා කරන්නේ ඒ ඇස්තමේන්තු විශ්වාසදායී තොරතුරු පදනම් කරන අපි වැය වෙන මුදල පිළිබඳව තක්සේරුවක් ලබා දීම. හැබැයි අපි ගේ හදන්න පටන් ගත්තට පස්සේ ඇස්තමේන්තුව වෙනස් වෙන්න පුළුවන්. සමහර විට වැඩි වෙන්න පුළුවන්, සමහර විට අඩු වෙන්න පුළුවන්. ඒතකොට ඇස්තමේන්තු කියන්නේ හරියටම දන්නා දෙයක් නෙමෙයි ආසන්නතම විශ්වාසදායී තොරතුරු මත ලබාගත් විනිශ්චයන්. ඒවා අපි යම්කිසි පාලනය කරන්න බැරි හේතුන් නිසා වෙනස් කරන්න සිද්ධ වෙනවා. වෙනස් වෙන අවස්ථා තියෙනවා. අන්න ඒවට තමයි අපි කියන්නේ ඇස්තමේන්තු වල වෙනස් වීම. ඒතර ගිණුම් තැබීමේදී එවැනි ඇස්තමේන්තු ඔබට ගත්තොත් අපි දන්නවා දැන් දැනටමත් ඔබ දන්නවා බොල් හා අඩමාන ණය සම්බන්ධව අපි ඇස්තමේන්තුවක් කරනවා. අපිට අවුරුද්ද අවසානයේ මෙන්න මෙච්චර නොලැබෙයි කියලා අපි හානි කරන ලාභය සඳහා ඉඩ හැරීමක් කරනවා. ඒක ඇස්තමේන්තුවක්. ඒ වගේම ශ්‍රේකල හැකි වත්කම් වල ඵලදායී ජීවිත කාලයේ වෙනස් වීම. අන්න ඇස්තමේන්තු වල වෙනස් වීමක්. දැන් අපි හිතනවා අපි දීපල පිළිවෙත උපකරණයක් සේවීමට යරත් වෙන එකක් ගත්තොත් අපි ඒකේ ඵලදායී ජීවිත කාලයේ මෙච්චරයි කියලා ඇස්තමේන්තුවක් කරනවා ගත්ත දවසේ. ඵලදායී ජීවිත කාලයේ අවසානයේ පවතින සුන්බුන් නගය ගැන ඇස්තමේන්තුවක් කරනවා. ඒතකොට ඇස්තමේන්තු කියන්නේ අපි අනාගතය ගැන හිතලා ගන්නා වූ හරියටම නිවැරදි සංඛ්‍යාවක් නෙවෙයි. එතකොට අපි මෙන්න මේ ආකාරයට ඇස්තමේන්තු වල වෙනසක් වුණොත් ගණකාධිකාරිවරයාට ඇස්තමේන්තු වල වෙනස් වීමක් සිදුවීමක් ගිණුම් තියෙන ආකාරය මේ ප්‍රමිතියෙන් නිර්දේශ කරලා තියෙනවා. ඒතර ඔබ බලන්න ඇස්තමේන්තු වල වෙනස් වීම සඳහා ගිණුම් තැබීමේ පිළිවෙත. ඇස්තමේන්තු වෙනස් වන වර්ෂයක් ඉන් ඉදිරි වර්ෂයටත් බලපාන පරිදි වෙනස් ගිණුම් තැබිය යුතුය. ඒකට ඔබට ඇස්තමේන්තුවක වෙනසක් වුණොත් අනිවාර්යයෙන්ම මොකද කරන්න ඕනේ වෙනස් වෙච්ච අවුරුද්දේ ඉන් පස්සේ ඒ කියන්නේ ඉදිරි වර්ෂවලටත් ඒ අලුත් සංඛ්‍යා අලුත් තොරතුරු පදනම් කරගෙන අපි වෙනස් වීම ගිණුම්ගත කරන්න ඕන. එතකොට අතීතයට යන්න අවශ්‍ය නැහැ. වර්තමානයයි අනාගතයයි ගැන හිතලා අපිට වෙනස් කරන්න පුළුවන්. එතකොට දැන් අපි සාකච්ඡා කරන්නේ ප්‍රතිපත්ති ඇස්තමේන්තු වල වෙනස් වීම වැරදි. ඒතර මේ වැරදි සම්බන්ධව ගිණුම් තැබීමේ පිළිවෙත සම්බන්ධයෙන් අපිට උසස් පෙළ මට්ටමේදී සාකච්ඡාවට භාජනය වෙන්නේ නැහැ. ඒ නිසා මේ ප්‍රමිතියෙන් අපි සාකච්ඡා කරන්නේ ගිණුම් කරන ප්‍රතිපත්ති ඇස්තමේන්තු වල වෙනස් වීම හා වැරදි කියලා අපි නිර්වචනය දුන්නට
ගිණුම් කරන ප්‍රතිපත්ති හා ගිණුම් කරන ඇස්තමීන් තුළ වෙනස් වීම පමණයි. හොඳයි අපි දැන් මේ ප්‍රතිපත්ති ඇස්තමීන් තුළ වෙනස් වීම සහ වැරදි කියන LKS 8 කියන ගිණුම් කරන ප්‍රමිතිය අපි සමාගම් ගිණුම් කරණයේදී කවර අවස්ථාවකදී භාවිතා වෙනවද කියන එක පිළිබඳව අවබෝධයක් ගන්න පොඩි ක්‍රියාකාරකමට යමු. දැන් ඔබ බලන්න සීමිත දර්ශන සමාගමේ 2019 4 දිනට දේපල පිරියත් උපකරණ සහ ඒවායේ සමුචිතය සංයුතිය පහත පරිදි. බලන්න විස්තරය පිළිවෙල වටිනාකම දාස් වලින් සමුචිතය ධාරණාගේ. මෝටර රථ 6000ක් තියෙනවා. දැනට සමුචිතය 2400යි. ධාරණාගේ 3600යි. ලීබඩු සවි කිරීම පිළිවෙල 1500යි 600යි 900යි. ඔබට බලන්න සියලුම වත්කම් 17/4 දින අත්පත් කරගෙන ඇති අතර එදිනට ඒවායේ ඵලදායී ජීවිත කාලයේ වසර 5ක් ලෙස ඇස්තමේන්තු කර ඇත. අපිට තොරතුරු දීලා තියෙන 2019 4කට. ඒතර අපි මේ වත්කම් සියල්ලම මීට අවුරුදු 2කට කලින් ගත්ත ඒවා. ඒවායේ ඵලදායී ජීවිත කාලයේ වසර 5ක් ලෙස ඇස්තමේන්තු කරලා. ඒතර 17 අපි ගන්න අවස්ථාවේදී අපි හිතුවා මේවා අවුරුදු 5ක් පාවිච්චියට ගන්න පුළුවන්. ඒවා සරල මාර්ග ක්‍රමයට සේකරනු ලබයි. ඒතර ඔබ දන්නවා සරල මාර්ග ක්‍රමයට සේකරනකොට වත්කමේ පිරිවැයෙන් සුන්බුන්නගේ අඩු කරලා ඵලදායී ජීවිත කාලයෙන් බෙදනවා. ඊළඟට කියනවා 2019 4 මෝටර රථ ඉතිරි ඵලදායී ජීවිත කාලයේ වසර 2ක් ලෙස. දැන් 17 අපි මෝටර රථයේ අපි සේකරනකොට හිතුවේ ඵලදායී ජීවිත කාලය 5ක් කියලා. දැන් 17 ඉඳන් අපි 19 වෙනකොට අවුරුදු 2ක් පාවිච්චි කරලා තියෙනවා. හරිනම් අපිට තව අවුරුදු 3ක් පාවිච්චි කරන්න පුළුවන්කම තියෙන්න ඕනේ. ඒ ඇස්තමේන්තුවට අනුව. නමුත් දැන් අපිට කියන ඵලදායී ජීවිත කාලේ වසර 2යිලු. එහෙනම් අපිට එක අවුරුද්දකින් අඩුවීමක් වෙලා තියෙනවා. දැන් බලන්න එතෙන්දී ඇස්තමේන්තුව වැරදුනා. ඇස්තමේන්තුවක වෙනසක් වුණා. දැන් එහෙනම් අපි ඒක හදන්න ඕන මේ අවුරුද්දේ ඉඳන්. ලී බඩු වල ඵලදායී ජීවිත කාලේ වසර 6ක් ලෙස සංශෝධනය කර ඇත. ඒතර ලී බඩු අපි හිතුවේ අවුරුදු 5යි කියලා. දැන් අපි අවුරුදු 2ක් පාවිච්චි කරලා ඒ පහෙන් හරිනම් තව අවුරුදු 3ක් තියෙන්න ඕනේ. නමුත් අපිට කියනවා ඵලදායී ජීවිත කාලයේ වසර 6ක් ලෙස සංශෝධනය කරලා තියෙනවා කියලා. හරිද? එතකොට ඉතිරි ඵලදායී ජීවිත කාලේ එතකොට අපිට වසර 6ක් විදියට සංශෝධනය කරලා අපි කලින් ගත්ත ඇස්තමේන්තුව වෙනස් වෙලා. දැන් අපි බලන්න අපෙන් අහන්නේ මොකද්ද? 20.3.31 දේපල පිරියඩ් වත්කම් වල වාර්ෂික ෂේ ගණනය කිරීම. දැන් මේ ඇස්තමේන්තු වැරදිච්ච අවුරුද්දේ අපි බලනවා වාර්ෂික ෂේ වෙනස් වෙන ආකාරය. ආදායම් ප්‍රකාශයේ බලපෑම මූල්‍ය තත්ත්ව ප්‍රකාශයට බලපෑම අදාළ දේපල පිරියඩ් උපකරණ සටහනෙහි වාර්තා කිරීම. දැන් අපි යමු විසඳුම කෙරෙහි. බලන්න අපි ඒක කොහොමද විසඳන්නේ? දැන් බලන්න මෝටර රථ අපි අවුරුදු 2ක් පාවිච්චි කරලා තියෙනවා. අපිට ගානේ දීලා තියෙනවා සමුචිත ෂේ 2400යි කියලා. එතකොට 6000න් තුන්බුන් නගයක් අපිට දෙන්න නැහැ. ඒ නිසා අපි පිරිවැයෙන් අර කලින් අවුරුදු 2කේ කරපු ෂේ ප්‍රමාණය අඩු කරනවා. කොහොමද අපි 2400යි කියලා අපි අපේ සමුචිත ෂේ තියෙනවා. එතකොට 6000න් 2400ක් අඩු කරපුවාම තව අවුරුදු 2යි පාවිච්චි කරන්නේ නම් ෂේ කළ හැකියක එනවා. 6000න් 2400ක් අඩු නැහැ කියන්නේ 3600යි. ඒතර මේ 3600 අවුරුදු 2කින් අපි ෂේ කරන්න ඕනි. එතකොට වාර්ෂික ෂේ 1800යි. දැන් බලන්න අපි මේක 2017 ගත්තොත් 6000 පහෙන් බෙදුවාම 1200යි වාර්ෂික ෂේ. දැන් ඇස්තමේන්තුව වෙනස් වුණා අවුරුදු 2කට පස්සේ. එහෙනම් අපි මේ අවුරුද්දේ අපේ මෝටර රථ වලට ෂේ වෙන්නේ 1800යි. ලී බඩු උපකරණත් බලන්න. ලී බඩු උපකරණ අපේ 1500යි පිරිවේ සමුචිත ෂේ තියෙනවා 600ක්. එතකොට දැන් 1500න් 600ක් අඩු කරපුවාම තව අපිට ෂේ කරන්න තියෙනවා 900ක් ෂේ කළ හැකි වටිනාකම. ඒක දැන් ඵලදායී ජීවිත කාලයේ අවුරුදු 6 නිසා 6න් බෙදනවා. එතකොට 150යි. දැන් බලන්න එතකොට අපි ෂේ ප්‍රමාණය වෙනස් වුණා. ඇස්තමේන්තුව වෙනස් වුණා. එහෙනම් අපිට මේ අවුරුද්දේ ඉඳන් ඉදිරියට පුළුවන් මේ අලුත් සංඛ්‍යාලයකට නැත්නම් අලුත් ඇස්තමේන්තු පාවිච්චි කරලා ෂේ වීම වාර්තා කරන්න. දැන් එතකොට බලන්න අපි මෝටර රථ කියලා ආදායම් ප්‍රකාශයට බලපෑම තමයි බෙදා හැරීම වියදම් වලට 1700ක් මේ අවුරුද්ද යනවා. ලී බඩු ෂේ කියලා පරිපාලන වියදම් තීරුවට යනවා 150ක්. ඊළඟ දේපල පිරියට සටහනට අපි කොහොමද මේක මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ බලපාන්නේ? බලන්න 4යි 1 6000යි 1500යි එතකොට අපිට පිරිවැය. දැන් එතකොට අපිට මේකට සමුචිත ෂේ තියෙනවා 4යි 1 ෂේ 2400යි
600යි. එතකොට මේ දෙක එකතුව 3000යි. වාර්ෂික සය දැන් ගත්තොත් මේ අවුරුද්දේ 1700යි 150යි. දැන් එතකොට අපිට කලින් අවුරුද්දේ තිබිච්ච 2400ට 1700 එකතු කරපුවාම 3.31කට 4200ක් තියෙනවා. ඒ වගේම ලී බඩු වලටත් කලින් සමුච්චිත සය 600යි දැන් මේ අවුරුද්දේ 150ක් වුණා. එහෙනම් එතකොට 750යි. දැන් අපිට දාර නගේ ගන්න අපි කලිනුත් කරා වගේම 6000න් සමුච්චිත සය අඩු කරනවා 3.31කට. එතකොට 4200ක් අඩු වුණාම දාර නගේ තියෙනවා 1800ක්. ලී බඩු වලත් 1500න් අපි අඩු කරනවා 750ක්. එතකොට තව 750යි. ඒ දෙක එකතුව ගත්තොත් එකතුව තීර වෙනුත් 7500න් 4950ක් ගියාම 2550ක දාර නගයක් තියෙනවා. දැන් ඔබ සාකච්ඡා කරේ එතකොට ඇස්තමේන්තුවක වැරදුනොත් ඒ ඇස්තමේන්තුවේ වැරදීම අපි කොහොමද සමාගම් වල ගැලපුම් සටහන් වල වාර්තා කරන්නේ? මූල්‍ය ප්‍රකාශ වලට ඇති කරන බලපෑම. එතකොට අපි ශ්‍රී ලංකා ගිණුම් කරන ප්‍රමිතාංක 8න් හඳුනාගත්තා. ඇස්තමේන්තුවක් කියන්නේ මොකක්ද? ප්‍රතිපත්තියක් කියන්නේ මොකක්ද? ප්‍රතිපත්තියක් වෙනස් වුණොත් කොහොමද ගිණුම් තියන්නේ? ප්‍රතිපත්තියක් වෙනස් කරන්න පුළුවන් අවස්ථා මොනවද? ඒ වගේම ඇස්තමේන්තු කියන්නේ මොනවද? ඇස්තමේන්තුක වෙනසක් වුණොත් ඒක ගිණුම් තියන්නේ කොයි ආකාරයෙන්ද කියන කාරණා ටික අපි පැහැදිලි කරා. එවනම් අපි ඊළඟට අවධානය යොමු කරන්නේ තවත් ඒ වගේ වැදගත් ගිණුම් කරන ප්‍රමිතියක්. ඒතර ඔබ දන්නවා අපි ශ්‍රී ලංකා ගිණුම් කරන ප්‍රමිතාංක 37 එහෙම නැත්නම් LKS 37 කියන ප්‍රමිතියෙන් මොනවද ආවරණය වෙන්නේ කියන කාරණය ගැන අපි අවධානය යොමු කරමු. බලන්න ඒකේ තියෙන ප්‍රතිපාදන අසම්භාව්‍ය වගකීම් හා අසම්භාව්‍ය වත්කම්. දැන් මේවා සම්බන්ධයෙන් අපිට මේ වචන සම්බන්ධයෙන් යම් පැහැදිලි කිරීම නැත්නම් නිර්වචනයන් මේ ප්‍රමිතියෙන් අපිට හඳුන්වා දෙනවා. එතකොට බලන්න අපි ප්‍රතිපාදන කියන එක ප්‍රොවිෂන්ස් කියන වචනේ අපේ තේරුම මොකද්ද? අපිට ප්‍රතිපාදන කියන වචනේ කියන්නේ වෙන් කිරීමක්. එතන මේ වෙන් කිරීම ගැන අපි ප්‍රමිතියේ නිර්වචනය මොකද්ද? කාලය හා ප්‍රමාණය පිළිබඳ අවිනිශ්චිතතාවයක් සහිත වගකීමක්. ප්‍රතිපාදනයක් කියන්නේ බැඳීමක්. හැබැයි ඒක සුවිශේෂී දේ තමයි ඒ ප්‍රතිපාදනය කියන එකේ ඇතිවන කාලය දන්නෙත් නැහැ. ඒකෙන් ඇතිවන ප්‍රමාණය පිළිබඳවත් අපිට අවිනිශ්චිතයි. හැබැයි වගකීමක ලක්ෂණ තියෙනවා. එතකොට අප දන්නවා දැන් වගකීමක් කිව්වොත් අතීත ගනුදෙනුවක ප්‍රතිඵලයක් මත වර්තමාන බැඳීමක් පවතිනවා නම් අපි ඒක බැඳීම निराකරණය කරන්න සම්පත් පිටට ගලා යනවා නම් අපි ඒ වගකීමක ලක්ෂණ විදිහට දැක්කා. එහෙනම් මෙතන අපි කියන්නේ ප්‍රතිපාදන කියන්නේ කාලය හා ප්‍රමාණය පිළිබඳ අනිශ්චිතතාවයක්. එතකොට අපිට හරියටම නිශ්චිතව වෙන කාලය දන්නේ නැහැ. අපිට ඒ වගකීමේ ප්‍රමාණය ගැන දන්නේත් හරියටම නැහැ. එහෙනම් කාලය හා ප්‍රමාණය පිළිබඳ අනිශ්චිතතාවය සහිත වගකීම් අපි සලකන්නේ ප්‍රතිපාදන කියන වචනේ. එතන මේ ප්‍රතිපාදන සඳහා අපට නිදසුන් දුන්නොත් මේක වඩා හොඳින් පැහැදිලි වෙයි. ඔබ දන්නවා ඔබ භාණ්ඩයක් ගන්න ගියොත් ටිකක් දිගු කාල පවතින ඉලෙක්ට්‍රික් භාණ්ඩයක් එහෙම නැත්නම් අපි ප්‍රාග්ධන භාණ්ඩයක් ගන්න ගියොත් අපිට මොකක්ද ලැබෙන්නේ? අපි අහන ප්‍රශ්නයක් තමයි මේකට අපිට වොරන්ටි එකක් තියෙනවද? එහෙම නැත්නම් වගකීම් සහතිකයක් තියෙනවද කියන කාරණේ. එතකොට වගකීම් සහතිකයක් දීම සම්බන්ධව අපිට නීතිමය අවශ්‍යතාවයක් පැන නැගුණත් බොහෝ ව්‍යාපාර තමන්ගේ ගෞන්දනුකාරයට භාණ්ඩයක් වික්කොත් ඒ විකුණන භාණ්ඩය සම්බන්ධව යම්කිසි වගකීමක් කාලයක් වගකීමකට බැඳී පවතිනවා. එතකොට බලන්න මේ ආයතනයේ සිද්ධ වෙනවා ඒ භාණ්ඩය අලෙවි කරාට පස්සේ අපි වගකීම් සහතිකය නිකුත් කරපු නිසා අපිට ඒ කාලය තුලදී ඒකට භාණ්ඩයට යම්කිසි ආපදාවකට ලක් වුණොත් එහෙම නැත්නම් ක්‍රියා විරහිත වුණොත් ඒ භාණ්ඩේ අපිට නැවත ගෞන්දනුකාරයා ගෙනත් දුන්න විට අපිට නැවත මුදල් අය නොකර අලුත් වැඩියාවක් කරලා දෙන්න. එහෙම නැත්නම් අලුත් භාණ්ඩයක් ලබා දෙන්න. දැන් ඔබ දන්න කාරණයක් තමයි අපි හිතමු අපි CFL බල්බ් එකක් ගන්න යනවා. එතකොට ඔබට පැහැදිලි එතනදී අපිට වොරන්ටි කාඩ් එකක් දෙනවා යම්කිසි කාල සීමාවක්. අපි හිතමු අවුරුද්දක් කියලා. ඒ අවුරුද්ද තුලදී අපිට ඒ බල්බ් එක එළිය නැති වුණොත් ඒ කියන්නේ බල්බ් එක පිච්චුණොත් අපිට අවුරුද්දක් ඇතුළත අලුත් බල්බ් එකකට මාරු කරගන්න පුළුවන්. එතකොට එතනදී
සමාගම බැඳිලා ඉන්නවා අවුරුද්දක් යනකම් මේ බල්බ් එක සම්බන්ධව. එතකොට මේ විදුලි බල්බය අපි ගෙනිල්ලා ඒ විදියට අවුරුද්දක් ඇතුළත ආපහු බාර දුන්නොත් අලුත් බල්බ් එකක් දෙන්න ගියොත් සමාගමට යම් වියදමක් දරන්න වෙනවා. හැබැයි භාණ්ඩය අලෙවි කරන අවස්ථාවේදී ඒ වගේ කී දෙනෙක් අපිට මාරු කරගන්න එයිද කියන එක පිළිබඳව සැකයක් තියෙනවා. ප්‍රමාණය දන්නෙත් නැහැ, කාලය දන්නෙත් නැහැ. නමුත් වගකීමක් තියෙනවා. අන්න ඒවට අපි කියනවා ප්‍රතිපාදන කියලා. එතකොට අපිට ඒකට සලකන්නේ අලවියෙන් පසු සේවා සඳහා වෙන් කිරීම. එහෙම නැත්නම් ප්‍රතිඥා බාර, වගකීම් සහතික වෙන් කිරීම කියන වචන අපි ඒ ගනුදෙනුවට අපි දක්වන්න පුළුවන්. ඊළඟට බලන්න ප්‍රතිපාදනවලට තව උදාහරණයක්. කර්මාන්ත ශාලාවක් නිසා පරිසරයට සිදු වූ හානියත් සමග වන්දි නියම කිරීම. මේවා ප්‍රතිපාදන. එතකොට මේ ප්‍රතිපාදන කියන කාරණේ අපි ගිණුම් තැබීමේදී අනිවාර්යයෙන්ම ගණකාධිකාරිවරයෙක් අවධානයට ලක් කළ යුතු දෙයක්. එතකොට මේ ප්‍රතිපාදන සම්බන්ධ ගිණුම් පිළිවෙත බලමු. එතකොට බලන්න ප්‍රතිපාදනයක් කරන්නේ අපි පළවෙනි එක අතීත සිදුවීමක ප්‍රතිඵලයක් ලෙස වර්තමාන බැඳීමක් පැවතීම. ආර්ථික ප්‍රතිලාභ හා බැඳුණු සම්පත් පිටට ගලා යෑමේ භව්‍යතාවයක් පැවතීම. විශ්වාසදායී ලෙස ඇස්තමේන්තු කළ හැකි වීම යන ලක්ෂණ පවතී නම් මූල්‍ය ප්‍රකාශනවල තුළ හඳුනා ගන්නවා. එතකොට ඔබ දන්නවා ප්‍රතිපාදනයක් කියන්නේ වගකීමක ලක්ෂණ තියෙනවා. ඒවා අපිට නිශ්චිතව හඳුනා ගන්න පුළුවන් නම් අපි ඒවා මොකද කරන්නේ? මූල්‍ය ප්‍රකාශන හදනකොට එහෙම නැත්නම් ගිණුම් තියෙනකොට අවසාන ගිණුම් පිළියෙල කරනකොට මේ ප්‍රතිපාදන සඳහා අපි වගකීමකට බැඳුනොත් අපි ඒක මූල්‍ය ප්‍රකාශනවල හඳුනා ගැනීම සිද්ධ කරනවා. එතකොට බලන්න එහෙනම් අපි ප්‍රතිපාදන ගැන ඔය කාරණා ගන්න. එතකොට අපි බලමු මේ ප්‍රතිපාදන කොහොමද අපි ගිණුම්ගත කරන්නේ. එතකොට ඇස්තමේන්තුගත අගය වියදමක් ලෙස ආදායම් ප්‍රකාශයේ ලාභයෙන් අඩු කරනවා. අපි දැන් අර කලින් ගත්ත උදාහරණය ගත්තොත් අපිට යම්කිසි වියදමක් වගකීම් සහතිකයක් දුන්නොත් අපිට ඒකට දරන්න වෙනවා. එතකොට අපි මොකද කරන්නේ? අපි යම්කිසි ගිණුම් ඇස්තමේන්තුවක් කරන මෙන්න මෙච්චර ප්‍රමාණයක් අපි වගකීම් සහතික සඳහා වෙන් කිරීමක් කරනවා. එතකොට මේ වෙන් කරන ප්‍රමාණය අපි අවුරුද්දේ ලාභ ගිණුමෙන් එහෙම නැත්නම් ආදායම් ප්‍රකාශයෙන් ලාභයෙන් අඩු කරලා පෙන්නනවා. ඊළඟට අපි මොකද කරන්නේ? ඒ අඩු කර ප්‍රමාණය ගෙවිය යුතු වටිනාකම වගකීමක් ලෙස මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ පෙන්눔 කරනවා. එතකොට අපි ඔන්න ප්‍රතිපාදන සම්බන්ධව ගිණුම් කරන පිළිවෙත. අපි උදාහරණයක් වශයෙන් ගත්තොත් වගකීම් සහතිකයක් ලබා දුන්නොත් අපි මොකද කරන්නේ? ලාභ ගිණුම නැත්නම් ආදායම් ප්‍රකාශයේ ලාභයෙන් අඩු කරනවා. ඊළඟට අපි වගකීම් සහතික සඳහා වෙන් කිරීමේ ගිණුමේ බැර කරනවා. එතකොට මේ බැර ශේෂය අපි මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ වගකීමක් විදියට අනාවරණය කරනවා. එතකොට ඔන්න අපි ශ්‍රී ලංකා ගිණුම් කරන ප්‍රමිත අංක 37 විස්තර කරන ප්‍රතිපාදන සම්බන්ධයෙන් අපි සාකච්ඡා කරා. දැන් අපි ඊළඟට සාකච්ඡා කරන්නේ LK 37 විස්තර කරන අසම්භාය වගකීම් සම්බන්ධයෙන්. එතකොට බලන්න අතීත සිදුවීමක ප්‍රතිඵලයක් වශයෙන් ආයතනයේ සම්පූර්ණ පාලනයෙන් තොර අනාගත සිදුවීම් එකක් හෝ කීපයක් සිදුවීම හෝ සිදු නොවීම මත පැවැත්ම තහවුරු කර හැකි බැඳීමක් අසම්භාය වගකීමක් වේ කියලා අපි ප්‍රමිතියට අනුව නිර්වචනයක් ලබා දෙන්න පුළුවන්. එතකොට මේ අසම්භාය වගකීම් වල තියෙන සුවිශේෂත්වය තමයි මේවා ව්‍යාපාරයට පාලනයෙන් තොරයි. ව්‍යාපාරයට මේවා අඩු වැඩි කරන්න, එහෙම නැත්නම් මේවා වෙනස් කරන්න තියෙන හැකියාව අඩුයි. එතකොට මේවා ඇත්තටම අපි වගකීමක ස්වරූපයක් පෙන්눔 කරන්නේ. මොකද විශ්වාසදායී විදිහට මනින්නත් බෑ. අපි මේවා ව්‍යාපාරයේ සිදු වේද නැද්ද කියන එක හරියටම නිශ්චිතව කියන්නත් බෑ. අන්න ඒ නිසා අපි මේවා සම්බන්ධව ගිණුම් තියෙන ආකාරය ගැන අපි ඉස්සරහට සාකච්ඡා කරමු. දැන් බලන්න ඔබට මේ අසම්භාය වගකීම් කියන වචනේ අලුත් එකක්. එතකොට අපි මේකට නිදසුන් ගත්තොත් බලන්න සේවයෙන් පහ කරන ලද සේවකයෙකු වන්දිලා පැවරු නඩුවක වන්දිය නිශ්චිත නොවීම නිසා අස්තමේන්තු කරන මැතිවීම. එතකොට අපි දන්නවා අපි ව්‍යාපාරවලට සේවකෙක් හදිසියේ අස්කරොත්, සේවයෙන් පහ කරොත් අනිවාර්යයෙන්ම කම්කරු අයිතිවාසිකම් යටතේ ආයතනයට විරුද්ධව නඩු පැවරීමේ හැකියාව තියෙනවා. ඒ අනුව අපි සේවකයෙක් උසාවියට ගිහිලා විශාල නන්දි මුදලක් ඉල්ලුවොත්, නඩුවක් පැවරුවොත් ඒක අපි නඩුව විභාග වෙමින් පවතින අවස්ථාවකදී අපිට කියන්න බෑ කොච්චර වන්දියක් ගෙවන්න වෙයිද.
එහෙම නැත්නම් නඩුව අයින් වෙයිද? අපිට පක්ෂ වෙයිද? අපිට වන්දි ගෙවන්න වෙයිද? කියන කාරණේ ගැන අපිට නිශ්චිතව කියන්න බෑ. එහෙනම් අපි මොකද කරන්නේ? ඒක අපි සලකනවා අසම්භාව්‍ය වගකීමක් විදියට. එතකොට අසම්භාව්‍ය වගකීම් අපි සම්බන්ධයෙන් ගිණුම් පිළිවෙත ගත්තොත් බැඳීමේ වටිනාකම මැනිය නොහැකි බවත් ආර්ථික සම්පත් පිටට ගලා යෑමේ භව්‍යතාවයන් නොමැති නිසා අපි ඔන්න ඔය හේතු දෙක නිසා මූල්‍ය ප්‍රකාශන තුල හඳුනා ගැනීමක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ අපි ගිණුම් වලට අපි කිසිම හර හෝ බැර කියලා ගිණුමකට අපි වටිනාකම සටහන් කරගන්නේ නැහැ. එහෙනම් හුදු අපේ සිද්ධියේ ස්වභාවය පිළිබඳව අපි අනාවරණය කිරීමක් පමණයි වෙන්නේ. ඒකට බලන්න මූල්‍ය ප්‍රකාශන තුල හඳුනා නොගනි මූල්‍ය ප්‍රකාශන තුල හඳුනා නොගනි අසම්භාව්‍ය වගකීමේ ස්වභාවය හා ඒ පිළිබඳ කෙටි විස්තරයක් හා සම්පත් පිටත ගලා යාම වල අවිනිශ්චිතභාවයත් පිළිබඳ අනාවරණය කිරීමක් පමණයි සිද්ධ කරන්නේ. එතකොට ඔබ දැන් පැහැදිලි අසම්භාව්‍ය වගකීමක් මූල්‍ය ප්‍රකාශන වල හඳුනා නොගනි කියන එක ඔබ ඉතාතරේ මතක තියාගන්න. ඔබට විභාගෙදී අහනවා මේක හඳුනා ගන්න බැරි වෙන්නේ ඇයි කියලා වාර්තා කරන්නේ හඳුනා ගැනීමක් සිද්ධ කරන්නේ නැත්තේ කියලා. එතකොට අපිට අර ඉස්සරහ හේතු දෙක කීයකින් බැඳීමේ වටිනාකම මැනිය නොහැකි වීම. ආර්ථික සම්පත් පිටතට ගලා යාම පිළිබඳ භව්‍යතාවයක් හැකියාවක් නොමැති නිසා අපි මූල්‍ය ප්‍රකාශන වල හඳුනාගන්නේ නැහැ. එතකොට අපි අසම්භාව්‍ය වගකීම් වලට උදාහරණයකුත් අපි පැහැදිලි කරා. දැනට අපි උසාවියේ වන්දිල්ලා පවරා ඇති විභාග වෙමින් පවතින නඩුවක්. හැබැයි අපිට මේ නඩුවේ තීන්දුව ලැබිලා තියෙනවා. ලැබිලා ආසන්න නම් අපිට යම්කිසි වන්දියක් තීරණය කරන්න අපිට හැකියාවක් තියෙනවා නම් විශ්වාසදායී විදියට. එතකොට අපි මොකද කරන්නේ? ඒක ප්‍රතිපාදනයක් විදියට හඳුනාගෙන අපිට ඒක වෙන් කිරීමක් කරන්න පුළුවන්. එහෙනම් අසම්භාව්‍ය වගකීමක් ප්‍රතිපාදනයක් බවට හරවා ගන්න පුළුවන්. හැබැයි එතකොට විශ්වාසදායී විදියට මැනීමේ හැකියාව තියෙන්න ඕන. දැන් එහෙනම් අපි මේ ප්‍රමිතිය LKS 37 කියන ප්‍රමිතියෙන් අපි සාකච්ඡා කරා කරුණු දෙකක්. එකක් ප්‍රතිපාදන, අනිත් එක තමයි අසම්භාව්‍ය වගකීම්. ඒ වගේම අනිත් අපි නිර්වචනයේ විදිහට ගන්නවා අසම්භාව්‍ය වත්කම් කියන කාරණේ. එතකොට බලන්න අසම්භාව්‍ය වගකීම් වගේම අසම්භාව්‍ය වත්කම්ත් අපිට මුණ ගැහෙන්න පුළුවන්. සමාගමක ගනුදෙනුවක් සිද්ධ වෙන්න පුළුවන්. එතකොට මේ අසම්භාව්‍ය වත්කම් කියන්නේ මොනවද? බලන්න අතීත සිදුවීමක ප්‍රතිඵලයක් ඇතිවන ව්‍යාපාරයේ පාලනයෙන් තොර අනාගත සිදුවීම් එකක් සිදුවීම හෝ නොවීම මත පැවැත්ම තහවුරු කරන වත්කමක්. ඒක එතකොට අපිට වගකීමක් ස්වරූපයක් නෙමෙයි තියෙන්නේ. අපිට වත්කමක්. ඒක ආර්ථික ප්‍රතිලාභයක් එන කාරණයක්. හැබැයි ඒත් අපිට හරියටම තහවුරු කරගන්න සාක්ෂි නැහැ. මේක සිදු වුණත් නොවුණත් අපිට පැවැත්ම තහවුරු වෙනවා කියලා නිශ්චිතම සාධක නැහැ. ඒ නිසා අපි මොකද කරන්නේ? මේවා අපි ගිණුම්ගත කරන්නේ නැහැ. එහෙනම් මතක තියාගන්න අසම්භාව්‍ය වගකීම් වගේම අසම්භාව්‍ය වත්කනුත් ගිණුම් තියන්නේ නැහැ. අපි උදාහරණයක් ගමු. එතකොට අසම්භාව්‍ය වත්කම් වලට උදාහරණයක් ව්‍යාපාර ඉඩමක් මාර්ග සංවර්ධන අධිකාරිය පවරා ගැනීම වෙනුවෙන් ඉල්ලුම් කර ඇති වන්දි මුදල. දැන් අපිට අයිති ඉඩමක් අපි රජයට පවරගත්තොත් අපි බලාපොරොත්තු වෙන වන්දියක් ඉල්ලලා අපි මාර්ග සංවර්ධන අධිකාරියට ඉල්ලුම් පත්‍රයක් දානවා. හැබැයි අපිට හරියටම තහවුරු නැහැ මේකට කීයක් වන්දි ලැබෙයිද, අඩු වෙයිද, වන්දි නොලැබෙයිද කියන ගාන අපිට නිශ්චිතව තහවුරු කරගන්න බෑ. ඒ නිසා අපි මේ වන්දි මුදල ගැන අපි ඇස්තමේන්තුවක් ගල්ලා හඳුනාගන්නේ නැහැ වන්දි මුදල ලැබෙන්න තියෙන ගාන. අපි ඒකදි කරන්නේ ඒවා අපි සටහනකින් අනාවරණය කරනවා පමණයි. එහෙනම් මූල්‍ය ප්‍රකාශන තුල හඳුනා නොගනි. ඒකට හොඳට මතක තියාගන්න අසම්භාව්‍ය වගකීම් අපි මූල්‍ය ප්‍රකාශන වලට ගන්නෙත් නැහැ. අසම්භාව්‍ය වත්කම් කියන ඒවා මූල්‍ය ප්‍රකාශන තුලත් හඳුනාගන්නේ නැහැ. එහෙනම් අසම්භාව්‍ය වත්කමේ ස්වභාවය පිළිබඳ අපි අනාවරණය කිරීමක් පමණයි සටහන් වලින් සිද්ධ කරන්නේ. ඒතර දැන් අපි සාකච්ඡා කරා LKS 37ට අනුව අසම්භාව්‍ය ප්‍රතිපාදන, අසම්භාව්‍ය වගකීම් සහ අසම්භාව්‍ය වත්කම් සම්බන්ධව ගිණුම් පිළිවෙත කරන ආකාරය. ඒතර අපි දන්නවා ප්‍රතිපාදන අපි හඳුනා ගන්නවා. හැබැයි අසම්භාව්‍ය වගකීම් හෝ අසම්භාව්‍ය වත්කම් අපි ගිණුම්ගත කරන්නේ නැහැ. එහෙනම් අපි බලමු මේ කාරණා සම්බන්ධව
මොන ආකාරයෙන්ද අපිට සමාගම් අවසාන ගිණුමක් පිළියෙල කරනකොට අපිට පිළිතුරු දෙන්න වෙන්නේ. අපි අනුගමනය කරන පිළිවෙත කුමක්ද? ගිණුම් තියෙන ආකාරය කුමක්ද කියන කාරණේ. බලන්න ක්‍රියාකාරකම් දෙක. සීමිත රේඛා සමාගමේ 2023 3කට පහත තොරතුරු දී ඇත. සමාගම විසින් මාස 6ක වගකීමක් සහිතව භාණ්ඩ විකුණු ලබයි. මේ වගකීම් සහතිකය මත රුපියල් 60000ක ප්‍රතිපාදනයක් සමාගම විසින් කළ යුතුයි. යයි විශ්වාසනීය ලෙස තාක්ෂේරු කරලා තියෙනවා. ඕන දැන් අපි වගකීමක ලක්ෂණයක් තියෙනවා. මොකද වගකීම් සහතිකයක් දෙනවලු. මෙම වගකීම් සහතිකයේ මත 60000ක ප්‍රතිපාදනයක් කරන්න කියලා විශ්වාසයෙන් තාවුරු කරන්න පුළුවන්ලු. ඒතර ඒක ප්‍රතිපාදනයක්. බලන්න ලාභ වෙනස් විස්තීර්ණ ආදායම් ප්‍රකාශය මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ බලපෑම සටහන් කිරීම. ඔබ බලන්න දැන් විසඳුම කෙරෙහි බලන්න ආදායම් ප්‍රකාශය. එතකොට කෙලින්ම අපි හඳුනා ගන්නවා 60000 අපි දහස් වලින් 60ක් අපි ආදායම් ප්‍රකාශයේ බෙදා හැරීම් වියදමක් අයිටමයක් විදිහට හඳුනාගෙන වගකීම් සහතිකයේ ලාභයෙන් අඩු කිරීමක් කරනවා. එතකොට බෙදා හැරීම් වියදම් විදියට අපි දාපුවම ලාභයෙන් අඩු වෙනවා. ඊළඟ මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ අපි වෙන් කර ප්‍රමාණය ජංග වගකීම් වල අනාවරණය කරනවා. බලන්න අපි ඒක පොදු ජනලේ වාර්තා කරොත් අපිට දික්සටහනක් විදියට ලාභලා ගිණුම හර වගකීම් සහතික වෙන් කිරීම ගිණුම බැර කියලා අපිට සටහනක් ඉදිරිපත් කරන්න පුළුවන්. හොඳයි අපි දැන් ක්‍රියාකාරකම් තුනට අවධානය යොමු කරමු. හොඳයි අපි දැන් ක්‍රියාකාරකම් තුන අපි බලමු කොහොමද විසඳන්නේ කියලා. සීමිත හිරුක පොදු සමාගමේ 20/3/31කට පහත තොරතුරු දී ඇත. බෙදා හැරීම් පිරිවැය කියලා අපේ ශේෂ පිරික්සමේ තියෙනවා 9850. 2019 4යි 1 දිනට වගකීම් සහතික ප්‍රතිපාදන තියෙනවා 670ක්. ඒ කියන්නේ දරුවා අපි මීට කලින් අවුරුදු වල ඉඳන් වගකීම් සහතිකයකට ලෑස්ති වෙලා තියෙනවා 670ක්. සමාගම වසරක වගකීම් සහතික කාලය සහිතව භාණ්ඩ විකුණු ලබයි. පසුගිය වර්ෂය තුළ විකුණු ලද විකුණුම් සඳහා ප්‍රවර්තන වර්ෂයේදී සමාගම විසින් වගකීම් සහතික ලෙස 4,50,000ක් මුදලක් ගෙවා ඇත. කියන දහස් වලින් නම් 450ක් ගෙවලා. මේ ප්‍රවර්තන වර්ෂයේ බෙදා හැරීම් පිරිවැය යටතේ ඇතුළත් කර ඇත. එතකොට අපි මේ ගෙවපු මුදල බෙදා හැරීම් පිරිවැය කියන 9,450 තුල තියෙනවලු. දැන් අපිට කරන්න තියෙන්නේ මොකද්ද කියලා බලමු ඊළඟට. බලන්න 20/3/30ට වගකීම් සහතික සඳහා ප්‍රතිපාදන ලෙස 7,50,000ක කියන්නේ 750ක් ඇස්තමේන්තු කර ඇත. ආදායම් ප්‍රකාශය මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ බලපෑම සටහන් කිරීම. වගකීම් සහතික වෙන් කිරීමේ ගිණුම පිළියෙල කිරීම. දැන් ඔබ බලන්න එහෙමනම් අපි කොහොමද ආදායම් ප්‍රකාශයක වාර්තා කරන විසඳුම කෙරෙහි අවධානය යොමු කරමු. එතන බලන්න ආදායම් ප්‍රකාශයේ වියදම් විශ්ලේෂණ සටහන ශේෂ පිරික්සම අනුව අපිට තියෙනවා බෙදා හැරීම් වියදම 9850. දැන් ඒකෙන් අපි අයින් කරනවා අර වගකීම් සහතික සඳහා ගෙවපු 450. ඒක යන්න ඕන දරුවෝ අපි වගකීම් සහතික වෙන් කිරීමේ ගිණුමටයි හර වෙන්න ඕන. බලන්න ඔබට අපි එතනදී වගකීම් සහතික වෙන් කිරීමේ ගිණුම පහලින් හදලා තියෙනවා. ඒතර ආරම්භයේ තිබිච්ච අර ආරම්භක ශේෂයේ ගිය අවුරුද්දේ ඉඳන් අපිට වගකීම් සහතික සඳහා වෙන් කරපු ගාන 670ක් බැර පැත්තේ තියෙනවා. දැන් අර බෙදා හැරීම් වියදම් වලින් අඩු කරලා අපි ඒක වගකීම් සහතික වෙන් කිරීමේ ගිණුමට 450 හර කරලා තියෙනවා. එතකොට බෙදා හැරීම් වියදම් ගිණුම බැර වගකීම් සහතික වෙන් කිරීමේ ගිණුම හර කියලා අපිට දික්සටහනක් දාන්න පුළුවන්. දැන් ඊළඟට බලන්නවා අපිට මේ අවුරුද්ද අවසානයේදී අනිවාර්යෙන් මේ අවුරුද්ද අවසානයේදී 750ක වගකීම් සහතික සඳහා වෙන් කිරීමක් තියෙන්න ඕනේ. එතකොට අපි මොකද කරන්නේ? අපි ගිණුමේ 750ක් අපි ඒ කියන්නේ 7,50,000ක් අපි ඉදිරියට අරයි යනවා. දැන් ඒතර වගකීම් සහතික වලට අපි මේ අවුරුද්ද අවසානයේ තියෙන්න ඕන ගාන. එතකොට අපේ ගිණුමේ තිබුණ මුලින් 670ක් එකෙන් පාවිච්චි කරා 450ක් මේ අවුරුද්දේ. එතකොට අපිට මේ අවුරුද්දට වෙන් කරන්න කියනවා 750ක්. එතකොට 750යි අපිට වගකීම් සහතික වෙන් කිරීමේ ගිණුමෙන් පුළුවන් මේ අවුරුද්දේ ලාභයෙන් අඩු කරන්න ඕනේ වටිනාකම දැනගන්න. එහෙනම් අපි මොකද කරන්නේ? 450යි 750යි ගිණුම එකතු කරලා 1200යි. එතන 1200 අපි බැර පැත්තට අරන් ගියාම බැර පැත්තේ තියෙන්නේ අපිට ඉදිරියට ගෙන ආශේෂය 670යි. එහෙනම් අපිට මේ අවුරුද්දේ ලාභයෙන් වෙන් කරන්න වෙනවා 530ක්. එහෙනම් 530 අපි අනිවාර්යයෙන්ම
ලාභ ගිණුමේ බෙදා හැරීම් වියදම් යත්තේ අපි වර්ග කරන්න ඕනේ. එතකොට එනම් 530 තමයි වගකීම් සහතික වෙන් කිරීම විදියට ආදායම් ප්‍රකාශයට අපි යන්නේ. එතකොට බලන්න ආදායම් ප්‍රකාශනයේ බලපෑම තමයි අපි බෙදා හැරීම් වියදම් වලට ඇතුළත් කරනවා 530. ඒතර 530 ආපු ආකාරය ඔබට තවත් පැහැදිලි කරන්නම්. ගිය අවුරුද්දේ අපේ වෙන් කිරීම 670 බැරපැත්තේ තියෙනවා. ගිය අවුරුද්ද වෙනුවෙන් අපි ගෙවන්න සිද්ධ වෙලා තිබුණේ 450යි. ඒක අපි වගකීම් සහතික වෙන් කිරීමේ ගිණුම හර වෙලා මුදල් ගිණුම බැර කියන දිට්ඨතනයි එතනින් බලපාන්නේ. අපිට ඒක බෙදා හැරීම් වියදම් වල තිබිච්ච නිසා අපි එකෙන් අයින් කරා. අයින් කළා දැන් නිවැරදි කරා වගකීම් සහතික වෙන් කිරීමේ ගිණුමට ඇතුළත් කරා. ඊළඟට අපි අවුරුද්ද අවසානයේ ගැලපීමේ කියනවා 7,50,000ක වෙන් කිරීමක් තියෙන්න ඕන නිසා අපි හර පැත්තෙන් බැර පැත්තට ඉදිරියට අරන් ගියා. දැන් එතකොට අවුරුද්දෙන් අපිට මේ අවුරුද්දේ වගකීම් සහතික වලට බලපෑම තමයි ගිණුමෙන් අපි අනාවරණය කරගත්ත 530. ඒක තමයි අපි බෙදා හැරීම් වියදම් වලට වගකීම් සහතික වෙන් කිරීම කියලා ඉවත් කළා තියෙන්නේ. ඒතර මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ උද්දෘතය ගත්තොත් ජංග වගකීම් වල වගකීම් සහතික වෙන් කිරීම කියලා තියෙනවා. එතන 760 සටහන් වෙලා තියෙන එක නිවැරදි වෙන්න ඕනේ 750ක් විදියට. ඒ කියන්නේ වෙන් කිරීමේ ගිණුමේ ඉදිරියට යන ශේෂය තමයි වගකීමක් බවට පත් වෙන්නේ. එහෙනම් මෙතන අපි 760 වෙනුවට අපිට නිවැරදි වෙන්න ඕනේ 750 ඉලක්කම. ඒතකොට ජංග වගකීම් යටතේ තමයි අපි අනාවරණය කරන්නේ. ඒතකොට අද අපි එමනම් සාකච්ඡා කරා ප්‍රමිත දෙකක්. පළවෙනි ප්‍රමිතය තමයි අපි ගිණුම් කරන ප්‍රතිපත්ති ඇස්තමේන්තුවල වෙනස් වීම. ඒ කියන්නේ ශ්‍රී ලංකා ගිණුම් කරන ප්‍රමිතාංක 8. එතකොට මේ ප්‍රමිතාංක 8න් ප්‍රතිපත්තියක් කියන්නේ මොකක්ද? ඇස්තමේන්තුවල වෙනස් වීම කියන්නේ මොනවද කියන කාරණයක් ඒවා ගිණුම් තියෙන ආකාරයත් ගැන සාකච්ඡා කරා. අපි ඊළඟට ගත්තා LKS 37. ඒකෙන් අපි ඉගෙන ගත්තා ප්‍රතිපාදන අසම්භාය වගකීම් සහ අසම්භාය වත්කම් කියන වචනවල අර්ථකථනය. ඒතකොට මේ නිර්වචනය අපි ප්‍රමිතාශ්‍රයෙන් දීපු නිර්වචන ටික අපි හොඳින් මතක තියාගන්න. එතකොට මේ ප්‍රතිපාදන ගිණුම් තියෙන ආකාරය ගැන අපි විස්තර කරා නිදසුන් ආකාරයෙන්. එතකොට පැහැදිලි කරා අපි අසම්භාය වගකීම් කියන්නේ ව්‍යාපාරයේ සම්පූර්ණයෙන් පාලනයෙන් තොර නිසා ඒවා අපිට ගිණුම් ගත කරන්න බෑ. එදා මූල්‍ය ප්‍රකාශන වල හඳුනාගන්නේ නැහැ කියන්නේ ඒවා ගිණුම් පොත්වල වාර්තා වුණේ නැහැ කියන එක. අසම්භාය වත්කම් කියන්නේත් අපි නිර්වචන ඉගෙන ගත්තා. ඒවට අපි ගිණුම් තියෙන ආකාරයේ පිළිවෙත ඉගෙන ගත්තා. එවනම් අපි මේවා සමාගම් ගිණුම් වල ඔබට ගැලපුම් සටහන් විදියට ලැබෙනවා. මේ ප්‍රමිත වලින් එන ගැටලු ඔබට ලැබෙන්නේ සමාගම් ගිණුමේ අවසාන ගිණුමේ ගැලපුම් යටතේ. ඒකට මේ ගැලපුම් නිවැරදි කරගන්න නම් අපි මේ ප්‍රමිත වල තියෙන නිර්දේශයන් ඒ වගේම හෙළිදරව් කිරීම පිළිබඳව ඔබ අනිවාර්යයෙන්ම අවධානය යොමු කරන්න ඕනේ. ඒ නිසා ඔබ මේ ගැන හොඳින් අවබෝධ කරගෙන අපි ඊළඟට එන අභ්‍යාසවලදී මේ ගැටලු ඉදිරිපත් කරලා අපි සමාගම් අවසාන ගිණුම් වලට විසඳුම් ලබා දෙමු. එතෙක් අපි අදට මෙතනින් අවසන් කරමු.